Hello students, welcome to our English Club page. We are going to start our first lesson today. Okay, let's see what's our first lesson. Today your lesson is be verbs. හරි. අද ඔයගොල්ලන්ගේ පාඩම be verbs කියන එක. මොනවාද මේ be verbs කියලා කියන්නේ? බලන්න. What are the be verbs? Be verbs are am, is, are, was, were, been and been. මෙන්න මේවා ටික තමයි be verbs කියන ගණයට ඔයගොල්ලන්ට ඉංග්‍රීසි වලදී ඉගෙන ගන්න තියෙන්නේ. be verbs කියලා කියන්නේ අපේ ඉංග්‍රීසි පාඩම් වල තියෙන සරලම පාඩමක්. අපි සරල තැන ඉඳලා ඉහළට යන්න හදන නිසා අපි මෙතනින් පටන් ගන්න හිතුවා be verbs කියන පාඩමේ. මේකෙදි අද I'm going to teach basic be verbs. අද මම ඔයාලට උගන්වන්න යන්නේ basic be verbs ගැන. මේකේ basic be verbs කියලා ගණන් ගන්නේ am, is, are, was, were කියන කට්ටියව තමයි basic be verbs කියන ගණයට ගණන් ගන්නේ. මේකෙදි මතක තියාගන්න මෙන්න මේ was සහ were කියන දෙක ප්‍රොනවුන්ස් කරනකොට ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න ඔයාලා was කියලා පුරුදු වෙලා ඉන්නවා නම් ඒක සම්පූර්ණයෙන්ම වැරදි. pronunciation පුරුදු වෙන්න අද ඉඳලා was and were were කියලා ශබ්ද නගලා කියලා පුරුදු වෙන්න. හරි බලමු be verbs ගත්තොත් මේ basic be verbs ටික කොටස් දෙකකට බෙදෙනවා. මොනවද මේ කොටස් දෙක? am is are කියලා වර්තමානයේටත් was were කියලා අතීතයටත් මේ කොටස් දෙකකට බෙදෙනවා. එතකොට අපිට වර්තමාන අදහසක් දෙන්න නම් am is are, අතීත අදහසක් දෙන්න was were තමයි මේකෙදි භාවිත කරන්නේ. එතකොට මේ be verbs අපිට අපි යොදා ගන්න කතෘ හෝ කර්මය අනුව වෙනස් වෙනවා. ඒ කියන්නේ එයාගේ සිංගියුලර් or ප්ලුරල් භාවය අනුව කියන්නේ. ඒක වචනද බහුවචනද කියන ස්වරූපය අනුව මෙයාලා යොදා ගන්න විදිහ චුට්ටක් වෙනස් වෙනවා. මොකක්ද ඒ වෙනස? අපි ගත්තොත් am කියන එක වර්තමානයේදී present වලදී අපි ගන්න am එක යොදාගන්නේ I කියන කෙනත් එක්කම පමණයි. ඊට පස්සේ සිංගියුලර් එකක් වුණා. අපි යොදා ගන්න subject එක වේවා object එක වේවා සිංගියුලර් වුණොත් අපි එකට භාවිතා කරන්නේ වර්තමානයේදී is කියන එකත් අතීත ගැන කතා කරනකොට was කියන එකත් තමයි අපි ගණන් ගන්නේ. ඊට පස්සේ අපි plural එකක්, ඒ කියන්නේ බහුවචනයක් ගැන කතා කරනවා නම් අපි එතනදී මොකක්ද? present එකේදී are කියන එකත් අතීතයේදී were කියන එකත් තමයි භාවිතා කරන්නේ. නිසා ඒ පහ යොදා ගන්න ආකාරය මම හිතන්නේ ඔයගොල්ලන්ට දැනුමක් ඇති. දැන් අපි බලමු. මම අද ඔයාලට උගන්වන්න හදන්නේ non action sentences ටිකක්. ඒ කියන්නේ මොකක්ද? non action sentences කියලා අපි ගණන් ගන්නේ ප්‍රධාන ක්‍රියාපදයක් නැහැ මේකට. මේකේ අපි be verb එක තමයි ප්‍රධාන ක්‍රියාපදය කරගෙන මේ වාක්‍ය ගොඩනගන්නේ. මේකේ පළවෙනි අවස්ථාව විදිහට මම ගන්නවාද be verb එකත් එක්ක noun එකක්. be verb එකක් එක්ක noun පදයක් කොහොමද භාවිතා කරන්නේ? බලන්න. For example එක I'm a student. මම ස්ටුඩන්ට් කෙනෙක්. ශිෂ්‍යයෙක්. මේ be verb එකට ළමයි අපිට හරි සිංහල මීනින් එකක් දෙන්න බෑ. නමුත් දැන් මෙතන අවස්ථාවේ හැටියට අපිට ගන්න පුළුවන් වනවා, ඉන්නවා, උනා, හිටියා කියලා අවස්ථා කියන වර්තමාන සහ අතීතයට අපි එහෙම දාලා අදහසක් ගමු. exactly අපිට මේකට මීනින් එකක් දෙන්න අමාරුයි, අපහසුයි. Second one, she is a teacher. ඇය ගුරුවරියක්. she කියන කෙනා සිංගියුලයි. ඒ නිසා අපි is කියන එක තිබ්බ වර්තමානයෙන් ඊට පස්සේ noun එකක් තියලා තියෙනවා. she is a teacher. ඇය ගුරුවරියක්. Third one, they are police officers. they own කිව්වම බහුවචනයි. එහෙනම් අපි are තියලා noun එකක් තියලා තියෙනවා. they are police officers. Fourth one, he was a driver. ඔන්න අතීත කතාවක් මේ කතා කරන්නේ. he was a driver කිව්වහම මේ කතා කරන්නේ අතීතයක් ගැන. එතකොට කියන්නේ ඔහු රියදුරෙක්ව සිටියා. හරි ඔහු රියදුරෙක්ව සිටියා. ඒ කියන්නේ එයා ඉස්සර රියදුරෙක් කියලා ඉඳලා තියෙනවා. දැන් රියදුරෙක් නෙවෙයි. හරි එතකොට he කියන කෙනා සිංගියුලයි. ඒ නිසා අපි was කියන be verb එක තමයි මෙතන භාවිත කරලා තියෙන්නේ. ඊට පස්සේ noun එකක් තියලා. last one, they were students. ඔවුන් ශිෂ්‍යයින් වුණා. ඒ කියන්නේ ඔවුන් ශිෂ්‍යයින්ව හිටියා. ඔවුන් ශිෂ්‍යයින්ව හිටියා කියන අදහස තමයි මෙතනින් දෙන්නේ. දැන් ඔයගොල්ලන්ට මම හිතන්නේ be verb එකකට පස්සේ noun එකක් තියාගන්න, noun එකක් තියලා කතා කරන්න යම් කිසි අවබෝධයක් එන්න ඇති කියලා මම හිතනවා. මේකෙදිම අපිට නෙගටිව් පැත්ත කතා කරන්නත් පුළුවන්. නැති පැත්තක්. ඒ කියන්නේ නැහැ කියන අර්ථය දෙන්න. කොහොමද නැහැ කියන අර්ථය දෙන්නේ? අපි කරන්නේ be verb එකට
not එකක් එකතු කරලා කතා කරන එක තමයි මේකේ නෙගටිව් එකක් හදාගන්න තියෙන පහසුම ක්‍රමය. බලන්න. දැන් I'm a student කියන එක නෙගටිව් කළොත් මොකද වෙන්නේ? I am not a student. be verb එක not එක එකතු කරනවා. I am not a student. මම ශිෂ්‍යයෙක් නෙමෙයි. Second one. She is a teacher කියන එක නෙගටිව් කළොත් she is not a teacher. She is not a teacher. ඇය ගුරුවරියක් නොවේ. මෙතන මේ is not කියන එක අපිට කෙටි කරලා contraction කරපුවාම මොකද වෙන්නේ? isn't කියන එක හදාගන්න පුළුවන්. isn't කියන එක. Third one. They are police officers කියන එක නෙගටිව් කළොත් they are not. නැත්නම් they aren't police officers. They are not police officers නැත්නම් they aren't police officers. අපේ අවස්ථා දෙකම ගන්න පුළුවන්. Fourth one. He was a driver. ඔහු රියදුරෙක්ව සිටියා. ඒ කියන්නේ ආ ඉස්සර රියදුරෙක් වෙලා ඉඳලා තියෙනවා. දැන් නැහැ. එහෙනම් අපි කියනවා ඔහු ඉස්සර රියදුරෙක් නොවේ. කොහොමද කියන්නේ? He was not a driver. He was not a driver. අපිට මේක කෙටි කරලා කිව්වොත් කොහොමද contraction කරලා මේ helping verb මේ be verb එක he wasn't a driver. He wasn't a driver. Fourth one. Sorry, fifth one. They were students කියන එක negative කළොත් they were not students. Otherwise, they weren't students. They weren't students. ඔවුන් ශිෂ්‍යයින් නොවේ. නොවේ. ශිෂ්‍යයින් හිටියේ නැහැ කියන අදහස තමයි එතනින් කියවෙන්නේ. මම හිතන්නේ දැන් මේකේ පොසිටිව් පැත්තක් නෙගටිව් පැත්තක් ඔයාලට යම්කිසි අවබෝධයක් ඇති be verb එකක් එක්ක noun එකක් තියන්නේ කොහොමද කියලා. අපි දැන් බලමු be verb එකත් එක්ක adjective එකක් කියන්නේ කොහොමද කියලා. adjective එකක් කියන්නේ දැන් මොකද්ද කියන එක දන්නවනේ නේද? adjective එකක් කියලා කියන්නේ අපි නාම විශේෂණයක්, නාම පදයක් විශේෂණය කිරීමක්. එහෙනම් දැන් බලමු adjective එකක් කොහොමද මේ යොදාගන්නේ be verb එකත් එක්ක කියලා. ඔන්න බලන්න පළවෙනි එක. I'm handsome. මම කඩවසම්. මම කඩවසම්. එතකොට handsome කියන්නේ මොකක්ද? adjective එකක්. නාම විශේෂණයක්. එතකොට මාව විශේෂණය කරගන්නවා. මම කඩ්පසම් කියලා. Second one. She is kind. ඇය කරුණාවන්තයි. ඇය කරුණාවන්තයි. එහෙනම් කරුණාවන්ත කියන එක adjective එකක්. she කියන එක singular. ඒ නිසා අපි is තියෙනවා අපේ අදහසත් එක්ක. ඊට පස්සේ kind කියන adjective එක තියලා she is kind. ඇය කරුණාවන්තයි කියලා අපි මේ වාක්‍යෙ කොට නැගුවා. Third one. They are clever. ඔවුන් දක්ෂයි. ඔවුන් දක්ෂයි. they කියන එක plural ඒ නිසා තිබ්බා. ඊට පස්සේ adjective එකක් තිබ්බා. they are clever. ඔවුන් දක්ෂයි. Fourth one. He was healthy. ඔහු නිරෝගීව සිටියා. ඔහු නිරෝගීව සිටියා. ඔන්න negative past වෙනකොට යම්කිසි වෙනසක් වෙනව නේද? ඒක හොඳට මතක තියාගන්න. ඔහු නිරෝගීව සිටියා. Fifth one. They were bad students. ඔවුන් නරක ළමයිව සිටියා. හරි. ඔවුන් නරක ළමයි වෙලා හිටියා කියලා තමයි එතනින් අදහස් කරන්නේ. එතකොට දැන් ඕගොල්ලන්ට මේකේ be verb එකක් එක්ක adjective එකක් තියලා positive sentence එකක් කතා කරන්න පුළුවන් කියලා අදහසක් එන්නේ නැති කියලා මම හිතනවා. ඔයාලා adjective ටිකක් අපි බලාගමු. මම ඉදිරියට ඔයාලට adjectives ටිකක් දෙන්නම්. ඒ adjectives ටිකක් පාඩම් කරගන්න. එතකොට ඕගොල්ලන්ට මේවා තවත් use කරන්න පුළුවන් වෙයි. අපි දැන් බලමු ඕකෙම නෙගටිව් අවස්ථාවක් කොහොමද කරගන්නේ කියලා. ඒ කියන්නේ ඕකෙන් නෙගටිව් වාක්‍යයක් හදාගන්නේ. සරලයි. ඉස්සරලා වගේම තමයි. මොකක්ද? be verb එකට not එකක් එකතු කරලා තමයි අපි මේකේ නෙගටිව් එකක් හදාගන්නේ. දැන් කියනවා මම කඩවසම් handsome කියලා කියනවනේ. මම කඩවසම් නෑ කියලායි මට කියන්න ඕනේ. කොහොමද? I'm not handsome. I'm not handsome. ඔන්න නෙගටිව් කළා. Second one, she is kind. එහෙනම් කොහොමද අපි ඒක කරන්නේ? ඇය කරුණාවන්ත නැහැ කියලා කියන්නේ කොහොමද? She is not kind. She is not kind. ඔවුන් දක්ෂ නැහැ. කොහොමද කියන්නේ? They are not clever. They are not clever. ඔහු නිරෝගීව සිටියේ නැහැ. හරි? ඔහු නිරෝගී හිටියේ නැහැ කියලා කියන්නේ කොහොමද? He was not. Otherwise wasn't healthy. ඔහු නිරෝගීව සිටියේ නැහැ. ඔන්න එකක් කිව්වා. එහෙනම් අපි අවසාන එක බලමු. They were bad student කියන එක අපි කොහොමද නෙගටිව් කරන්නේ? They were not bad students. ඔවුන් නරක ළමයිව හිටියේ නෑ. දැන් තමයි නරක වෙලා තියෙන්නේ. හරි? එහෙනම් අතීතයේ ළමයි හොඳ ඉඳලා තියෙනවා. ඒක තමයි අපි කියන්නේ. මොකද they were not bad students. ඔන්න නෙගටිව් කතාවත් අපි මේකෙත් ඉගෙන ගත්තා. මම හිතන්නේ මේ දෙකේම දැන් යම්කිසි අදහසක් ඕගොල්ලන්ට ඇවිත්
ඇති. මෙතන බලන්න මේ අවසානයේදී they were bad students කියනකොට ඇඩ්ජෙක්ටිව් එකකට පස්සේ noun එකකුත් තියලා තියෙනවා. එහෙනම් දැන් ඔයගොල්ලන්ට අයිඩියා එකක් එන්න ඕනේ. අපිට පුළුවන් මේ ඇඩ්ජෙක්ටිව් එකට පස්සේ noun එකක් තියන්නත් පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. එතකොට මොකද වෙන්නේ? හැබැයි එතකොට මේක ලියනකොට අපිට යම්කිසි වෙනසක් කරන්න සිද්ධ වෙනවා. මොකද අපි එතනදී දැන් I'm handsome කිව්වොත් දැන් I am handsome කියන්නේ I'm a handsome boy කියලා කියවෙන්න සිද්ධ වෙනවා. මොකද හේතුව එතන නාමපදයක් බවට පත් වෙනවානේ. handsome කියන එකත් එක්ක noun එකක් තිබ්බොත් අපිට මේ am එකට පස්සේ තව අර වගේ ආටිකල් එකක් යූස් කරන්න සිද්ධ වෙනවා. I'm not a handsome boy. නැත්නම් I'm a handsome boy. She is a pretty girl. Right? She is a beautiful girl. අන්න ඒ වගේ. හරි. නාමපදයක් කළොත් අපිට අතන ආටිකල් එකක් යූස් කරන්න සිද්ධ වෙනවා. එතකොට ඇඩ්ජෙක්ටිව් එකේදී යන්නේ දේ ඔළුවේ තියාගන්න. ඇඩ්ජෙක්ටිව් එකක් පමණක් යූස් කරනවා නම් හරිද? අපිට පුළුවන් I'm handsome කියන එක පාවිච්චි කරන්න. noun එකක් එක්ක පාවිච්චි කරනවා නම් ආටිකල් එකක් යූස් කරන්න සිද්ධ වෙයි ඒ තැනට අනුව. අපි දැන් බලමු be verb එකක් එක්ක main verb එකක්. දැන් මේ non action කතාවට නෙමෙයි ළමයි යන්නේ. දැන් මෙතනින් අපි පටන් ගන්නවා action කතාවක්. හැබැයි මේක මම ඔයගොල්ලන්ට නිකන් දල වශයෙන් ඔලුවට දීමක් පමණයි මෙතනදී නම් කරන්නේ. මොකද මේක ඉදිරි පාඩම් වලදී ඔයගොල්ලන්ට හොඳට ඉගෙනීම කරනවා. හැබැයි මතක තියාගන්න මේක සරලම දෙයක්. be verb එකක් එක්ක verb එකක් යනවා නම් බලන්න. Only you can use present participle and past participles on. මොකද්ද මේ කියන්නේ? ඔයාට be verb එකක් එක්ක verb එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් වෙන්නේ present participle. present participle එක කියන්නේ මොකක්ද ළමයි? ing verb එකකට තමයි present participle එකක් කියලා කියන්නේ. present participle එකක් හෝ past participle එකක් තමයි be verb එකට පස්සේ තියෙන ක්‍රියාපදයක් තියන්න පුළුවන් වෙන්නේ. example බලන්න. She is learning English. She is learning English. ඇය ඉංග්‍රීසි ඉගෙන ගනිමින් සිටිනවා. ඇය ඉංග්‍රීසි ඉගෙන ගනිමින් සිටිනවා. Next one. They were advised. They were advised. මේ මොකද්ද මේ කියන්නේ? advice කියන එක මෙතන නම් තියෙන්නේ past participle එකක් විදිහට. They were advised කියපුවම ළමයි මෙතනින් අදහස් වෙන්නේ මේක passive එකක්. passive වාක්‍යයක්. මෙතන කියන්නේ මොකද්ද? ඔවුන්ට අවවාද කළා. ඔවුන්ට අවවාද කළා කියලයි මෙතනින් කියවෙන්නේ. එතකොට බලන්න මෙතන is එකට පස්සේ ing verb එකක් ගිහින් තියෙනවා. මෙතන be verb එක උනේ were එක. ඒකට පස්සේ past participle verb එකක් ගිහින් තියෙනවා. එහෙනම් මතක තියාගන්න හොඳට be verb එකකට පස්සේ main verb එකක් යනවා නම් ඒ verb එක එක්ක present participle නැත්නම් past participle විතරයි වෙන්න පුළුවන්. මේ වගේ we are eat ඒ කියන්නේ infinitive verb එකක් භාවිතා කරන්න බෑ. ඒකයි මේ රතු පාටින් දාලා තියෙන්නේ. we are eat කියන infinitive verb එකක් භාවිතා කරන්න බෑ be verb එකකට පස්සේ. ඊට පස්සේ බලන්න මේක. someone was wrote that letter. මේකත් වැරදි. ඇයි වැරදුනේ? be verb එකට පස්සේ simple past verb එකක් භාවිතා කරලා තියෙනවා. එහෙනම් simple past verb එකක් පාවිච්චි කරන්නත් බෑ be verb එකකට පස්සේ. only these two can be used. මේ දෙක පමණයි පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ be verb එකට පස්සේ. මේ කොටස ඔයගොල්ලන්ට ඉදිරියේදී හොඳටම ඉගෙනීම් කරනවා. අපේ පාඩම් තුලදී පාඩම් කමරේදී සිටින්න. එතකොට ඔයගොල්ලන්ට ඒ ගැන හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. දැනට ඔළුවේ තියාගන්න be verb එකට පස්සේ යවන්න පුළුවන් එක්ක ing verb එකක් නැත්නම් past participle verb එකක් විතරයි කියලා. හරි. අද මේ කොටසේ අවසාන එක විදිහට මම කතා කරනවා මෙන්න මේක. අපි කොහොමද මේ be verb එකකින් ප්‍රශ්නයක් හදන්නේ කියලා. ප්‍රශ්නයක් හදන්නේ කියලා. හරිම ලේසි. මොකක්ද? අපි මේ ගත්ත be verb එක තියෙනවානේ. ඒ be verb එක වාක්‍ය මුලට ගේනවා. හරි? වාක්‍ය මුලට ගේනවා. වාක්‍ය මුලට ගෙනල්ලා අපි ඒකේ තියපු subject දෙවනුවට තියනවා. ඊට පස්සේ ඔයා ගත්ත noun එක වේවා, adjective එක වේවා, noun phrase එක වේවා අපි ඊට පස්සේ තියනවා. අන්න මෙච්චරයි මේකේ question එකක් හදන්න තියෙන පහසුම ක්‍රමය. negative එකක් කරන්න ඕන නම් අපිට contraction විදිහට negative තියන්න පුළුවන්.
isn't එක is not කියන එක මුලට අරන් තියන්න පුළුවන්. aren't කියන එක මුලට අරන් තියන්න පුළුවන්. wasn't කියන එක මුලට අරන් තියන්න පුළුවන්. weren't කියන එක මුලට අරගෙන subject එක දෙවෙනුව තියලා ඔයාගේ noun එක හෝ adjective එක භාවිතා කරන්න. බලන්න. example එකක් දීලා තියෙනවා. Are they students? Are they students? On ශිෂ්‍යයින්ද? On ශිෂ්‍යයින්ද? ඔන්න question එකක් හදනවා. ලියද්දි නම් අනිවාර්යෙන් මතක ඇතුව මේ question mark එක දාන්න අමතක කරන්න එපා. Next one. Wasn't he clever? Wasn't he clever? ඔන්න බලන්න. Negative question එකක් තමයි මෙතන හැදිලා තියෙන්නේ. මේ මොකද්ද මේ කියන්නේ? ඔහු දක්ෂව සිටියේ නැද්ද? ඔහු දක්ෂව සිටියේ නැද්ද? ඔහු දක්ෂ වුණේ නැද්ද කියලායි මේ අහන්නේ. නැද්ද කියලා අදහස. මෙතන අර ශිෂ්‍යයින්ද මෙතන නොවේද කියලා තමයි දෙවෙනි එකේ නෙගටිව් පැත්තේදී අහන්නේ. එතකොට බලන්න අපි මෙතන අරන් තියෙන්නේ පොසිටිව් මේ be verb එක මුලට අරන් තියෙන්නේ. මෙතන නෙගටිව් be verb එකක් තමයි මුලට අරගෙන මේ වාක්‍යය හැදිලා තියෙන්නේ. be verb එක මුල ඊට පස්සේ subject මේ දෙකේම දෙවනට ඉන්නවා. ඊට පස්සේ අපි පාවිච්චි කරපු noun එක හෝ adjective එක අවසානයේ තියලා අපි question mark එකක් ලියද්දි නම් දානවා. මම හිතන්නේ මේ පාඩම ඔයගොල්ලන්ට යම්කිසි මට්ටමකින් තේරෙන්න ඇති, අවබෝධයක් එන්න ඇති. දැන් ඔයගොල්ලෝ දන්න adjectives එක මේක ටිකක් practice කරලා බලන්න. අනිවාර්යයෙන්ම පුළුවන්. බැරි වෙන්නේ නැහැ. ඉංග්‍රීසි කියන්නේ හරිම ලේසි විෂයක් අපේ සිංහල වලටත් වඩා. ඒ නිසා ඔයගොල්ලන්ට යම්කිසි ගැටලුවක් තියෙනවා නම් මේ පාඩම සම්බන්ධයෙන් අපිව දැනුවත් කරන්න. අපි ඒ වෙලාවල් වලදී ඔයගොල්ලන්ට ඒව පැහැදිලි කිරීම කරලා දෙන්නම්. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් අවශ්‍යයි නම් මේ පාඩම් ටික share කරන්න. අපේ Facebook page එක, Instagram page එකෙත් මේ පාඩම් අද ඉඳලා යනවා. ඒවලත් share කරන්න, යාළුවන්ව දැනුවත් කරලා අපි මේ ගමන හරිම පහසුවෙන් යන්. ඒ වගේම මම ඔය සියලු දෙනාටම සුබ පතනවා. ඉංග්‍රීසි හරිම ලේසි විෂයක්. අපි ඒක ලේසි විදියෙන්ම ඒ ආකාරයෙන්ම ඉගෙන ගන්න. Okay students, have a nice day.